හලෝ හලෝ, ඔන්න වෙනස්ම කොමඩි ඉවෙන්ට් එකක් ගැන කියන්න තමයි අද මම ආවේ. ටීවී එකේ සෝෂල් මීඩියා වල ඔයාලා නිතර දෙවේලේ දකින ඔයාලා කැමතිම ඔයාලා ආදරය කරන සුපිරි චරිත ගොඩක් එකම වේදිකාවක දකින්න ලැබෙන අවස්ථාවක් මේක. මං නම් කියන්නේ මේ ආතල් එක ගන්න ඕනේ ඈ. අපි හැමෝම ඒකාකාරී ටිකක් කාර්යබහුල ජීවන රටාවක ඉන්නේ. ඉතින් වැඩට යනවා, ඉස්කෝලේ යනවා. ප්‍රශ්න ඔක්කොම අමතක කරලා සම්පූර්ණ හිනා වෙලා රිලැක්ස් වෙන්න, කෑ ගහන්න, විසිල් ගහන්න, ඌ තියන්න, ෆුල් ආතල් එකක් ගන්න. මාර්තු 20 මියුසියස් කොලෙජ් ඔඩිටෝරියම් එකට ඔයාලත් අනිවාර්යයෙන්ම එන්න ඕන ගල් පැලෙන බොරු අහන්න. ඉතින් අපි සඳහන් කරන්නම් කවුද එන කට්ටිය කියලා. මරු ඩබලක් විදිහට අපි වෙන ෆස්ට්ම ෂෝ එක තමයි මේක. ඉතින් සිරිල් අයියා අපිත් එනවා එදාට පර්ෆෝම් කරන්න. සමරේක ඉෂාර. ඒ වගේම අපේ නිල්මිනි ආන්ටි බිනෝලි අක්කි දෙන්න ඉන්නවා. ඉතින් එදාට රාජ්‍ය සභාවේ මහින්ද පතිරගේ පුරෝහිත එරික් අබේවර්ධන රජතුමා එක්ක. ඉතින් මේ වැඩේ ප්‍රසන්ට් කරන්නේ දුලීකා මාරපණක්කයි සුජීව ප්‍රේමලාල් අයියයි. මේ හැමෝම එනවා ඔයාලත් එක්ක ගල් පැලෙන බොරු කියන්න. ටිකට්ස් ගන්න පුළුවන් ටිකට් මිනිස්ට්‍රි එකෙන්. එහෙමනම් මතකයිනේ දිනේ මාර්තු 20 සවස 6:30ට මියුසියස් කොලෙජ් ඔඩිටෝරියම් එකට ඔයාලා අනිවාර්යයෙන් එන්න අපිත් එක්ක සිනා සාගරයක ගිලෙන්න. වැඩි විස්තර දැනගන්න පුළුවන් නම් මෙන්න මේ දුරකථනය අමතන්න. 077 59 49 477. ජය වේවා!.